my son, where are you? ඔයා කොහෙද? අනේ ගහන්නන් එපා අයියේ. Please don't hit brother, don't hit. Don't hit? ගහන්න එපා. ගහලා මදි. Hitting is not enough. කලන්තෙයිත් වගේ අයියේ. Just like fainting. My son hasn't come home yet. මගේ පුතා තාම ගෙදර ඇවිල්ලා නැහැ. He didn't even phone me. එයා මට call කළේවත් නැහැ. Who is calling now? කවුද මේ දැන් කතා කරන්නේ? Let's see. අපි බලමු. Hello Kamala. Didn't you watch news? ඔයා ප්‍රවෘත්ති බැලුවේ නැද්ද? Your son was on the television. ඔයාගේ පුතා TV එකේ හිටියා. My son on the television? How proud. කොච්චර ආඩම්බරද? You know, he is so clever as his mother. ඔයා දන්නවද එයා ගොඩාක් දක්ෂයි හරියට මෙයාගේ අම්මා වගේ. Yeah. We could see that. Oh, අපිට ඒක බලා ගන්න පුළුවන් වුණා. Why are you laughing? අයියෝ hina වෙන්නේ? Your son has gone to support pro-government protesters. ඔයාගේ පුතා ආණ්ඩුවට පක්ෂව විරෝධතා කරන විරෝධතාකරුවන්ට උදව් කරන්න ගිහිල්ලා. So pro-government protesters had been sunk in bare lake by the anti-government protesters. ඉතින් මේ ආණ්ඩුවට පක්ෂව විරෝධතා කරන්න ගියපු විරෝධතාකරුවන්ව බේරවැවේ ගිල්ලවල ලබලා මේ ආණ්ඩු විරෝධී විරෝධතාකරුවන් විසින්. Your son was in බේරවැව. ඔයාගේ පුතා හිටියේ බේරවැවේ. What? Oh my god. අයියෝ දෙයියනේ. Hello? මේ wow English එකෙන් නේද කතා කරන්නේ? wow මේ අපි කොහොමද මේ කියන්නේ අර ආණ්ඩු විරෝධී විරෝධතාකරුවන් විසින් ආණ්ඩුවට පක්ෂව ආපු විරෝධතාකරුවන්ව බේරවැවේ ගිල්වනු ලැබුවා කියලා මට පොඩ්ඩක් කියලා දෙන්නකෝ ආව කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. අපි ඒක කියන්නේ මෙන්න මෙහෙමයි. Pro-government protesters were sunk in Beira Lake by anti-government protesters. ඒ වගේ වාක්‍ය චුට්ටක් අමාරුයි නේද? චුට්ටක් අමාරුයි නේද? මේ වාක්‍ය පොඩ්ඩක් අමාරුයි තමයි. මොකද මේක passive voice වලින් තියෙන වාක්‍යයක්. ඔයාලා දන්නවා ඇතිනේ active voice, passive voice ඔය විදිහට වර්ග දෙකක් තියෙනවා කියලා. ඉතින් passive voice පාඩම ගොඩක් අයට අමාරුයි. නමුත් ඉදිරියේදී මගේ channel එකේ lesson එකක් upload වෙනවා passive voice ගැන. මම එතනදී passive voice සරලවම ඔයාලට කියලා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ lesson එක බලන්න. හරි thank you. මේ wow ඔයා කිව්වනේ thank you කියන්න එපා කියලා. much obliged. wow much obliged. මං කිව්වා තමයි. දිගටම lessons ටික බලාගෙන යන්නකෝ. හරි wow. හරි මං තියනවා. bye. අම්මට කෝල් එකක් ගන්න ඕන දැන්. බය වෙලානේ ඇත්තේ. Hello? Mom? Pro-government protesters? We were sunk in Beira Lake by the anti-government protesters.
බලන්නකො පුතේ. නම්බුව left නේ. Hey, kneel down. දන ගහනවා. Hey, don't run. දුවන්න එපා. Where are you running? කොහෙද දුවන්නේ?